යාළුවනේ මට මේ අద్భుත පෙට්ටියක් ඇවිල්ලා තියෙනවා. මම දන්නේ නෑ මේක ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා. මම මේ ඉන්නේ මගේ අලුත් ලොකේෂන් එකේ ගෙදර හදපු මේ නෑ කලින් නම් තිබ්බ මෙහෙම ලස්සන තිබ්බේ නෑ. මම මේක නේද ඉක්මනට කඩලා බලන්නේ මොකද්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. හරි. මේ වීඩියෝ එක සමහරට දාන එක නෑ මම දන්න දෙයක් තිබ්බොත් එහෙම. දන්නේ නැති වාවු දෙයක් තිබ්බොත් කියලා මම මේ වීඩියෝ එකක් දාන්න දුන්නා. ඔයාලට ඇහෙනවද දන්නේ නෑ, පාරේ වාහන සද්දත් ඇහෙනවා ඇති. දෙයියනේ මේ අර රටේ ඉඳන් මට එනවා තිබ්බ බඩු ටික මේ මේ දෙයියනේ. හරි හරි හරි. මම මේකේ සම්පූර්ණ වීඩියෝ එකක් මේ හරි විදිහට දාන්නම්. ඒ කියන්නේ මේ ඔය අතර නෙමෙයි අනිත් අතට. මේ මම හිතුවේ නෑ මේක දැම්ම ඒදි කියලා. මම මේක ගැන විස්තර පස්සේ කියන්නම්.